මහා බලගතු සෙත් කවිය ප්‍රවීණ ජ්‍යොතිර්වේදී සෙත් කවි විශාරද ගුප්ත විද්‍යා සූරි ලේල්වල සිරිනන්දයන්ගේ සෙත් කවියේ ආශිර්වාද ලබා ගන්න. ගැත්තන් කෙරෙහි අනුකම්පාවෙන් මෙම කන්නලව්ව අසා සෙත් කවියේ ආශිර්වාදයද ලබා දෙන සේක්වා. තේජෝ බල මහා පරාක්‍රමයෙන් දසදිග බබළුවා ස්වර්ණ මයුර වාහනාරූಢව කතරගම කන්දේ වැඩවසන මහහිමය තෙද බලැති සිද්ධ කතරගම කන්ද කුමාර දිව්‍ය රාජයාණන් වහන්සේට නමස්කාර වේවා. සුපිරිසුද්ධ රක්ත වර්ණ දේහ ශ්‍රීයෙන් ලීලෝපේත වෙමින් කෙටේරියක්ද දුන්නක්ද හීයක්ද පලිහක්ද පොතක්ද අංකුශයක්ද ත්‍රිශූලයක්ද කඩුවක්ද මුගුරක්ද සැවුල් ධජයක්ද සංඛයක්ද තෝමරයක්ද යන මෙකී උච්ඡලිත ආයුධ 12කින් සංයුක්තව වැඩ සිටින සිද්ධ ස්කන්ධ නමෝපලක්ෂිත කතරගම මහා දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, ඔබ දෙව් හාමුදුරුවන් වහන්සේ නරලොව නරයින්ගේ දුක සැප දිවනෙතින් බලා ශාන්ති දානය කරන මෛත්‍රී කරුණා මුදිතා උපේක්ෂා යන මේ චතුර්විධ ගුණෝපලක්ෂිත ශ්‍රී නාමයට කියා සිටින මේ කන්නලව්ව දිවැස් එළියේ ධිම කරුණාවට ගෙන වදාරා වැඳ නමස්කාරයෙන් අයද සිටින්නේ අපගේ මේ දුකට පිහිට වී සියලු අභිමතාර්ථයන් ඉටු කර දී වැඩ වදාරා පින් ගන්වා සේක්වා. අපගේ මේ දුකට පිහිට වී සියලු අභිමතාර්ථයන් ඉටු කර දී වැඩ වදාරා පින් ගන්නා සේක්වා. තවද පවුලේ සියලු දෙනාට වැදී වැළඳී එන්නා වූ ග්‍රහ අගුණ දේව දෝෂ අනවින දෝෂ ඇස්වහ කටවහ ඇවොල් දෙවොල් දෝෂාන්ධකාරවල් ගසා දුරුවන් කරදී පිනට පිහිට වන සේක්වා. මයුර වාහන කතරගම කඳ සුරිඳ බර නෙතු යොමා අප වෙත පැතිර මෙදොසින මුදවා උවදුර දෙව නොමැන සහනයද සුවසෙත උතුරවන ලෙස දෙවන පින්පෙත් ලබා දිගු කර වර දොළොස් අත සතිර ලෙස දුන මැනවි සහනය පිනට පිහිටා පුදමු සේ සත. දරුන් සෙනෙහස ලබා සිටියද රෝග අනතුරු පැන නගින්නේ කරුම දොස ඇත සතුරු සොරබිය දිවා රෑ නිති පමුණුවන්නේ දරුණු යක්ෂයන් ලවා කඳ සුරි දුනේ බිය පලවා හරින්නේ පිරුණු මේ පුද ලබා පින්ගෙන අපල උවදුරු බිඳ හරින්නේ. මයුර වාහන කතරගම කඳ සුරිඳ බර නෙතු යොමා අප වෙත පැතිර මෙදොසින මුදවා උවදුර දෙව නොමැන සහනයද සුවසෙත. උතුරවන ලෙස දෙවන පින්පෙත් ලබා දිගු කර වර 12 සතිර ලෙස දුන මැනවි සහනය පිනට පිහිටා පුදමු සේ සත. දරුන් සෙනෙහස ලබා සිටියද රෝග අනතුරු පැන නගින්නේ කරුම දොස ඇත සතුරු සොර බිය දිවා රෑ නිති පමුණුවන්නේ. දරුණු යක්ෂයන් ලවා කඳ සුරි දුනේ බිය පලවා හරින්නේ. පිරුණු මේ පුද ලබා පින්ගෙන අපල උවදුරු බිඳ හරින්නේ. මයුර වාහන කතරගම කඳ සුරිඳ බරණැසු යොමා අප වෙත පැතිර මෙදොසින මුදවා උවදුර දෙවනු මැන සහනයද සුවසෙත උතුරවන ලෙස දෙවන පින්පෙත් ලබා දිගු කර වර 12 සතිර ලෙස දුන මැනවි සහනය පිනට පිහිටා පුදමු සේ සත. දරුන් සෙනෙහස ලබා සිටියද රෝග අනතුරු පැන නගින්නේ කරුම දොස ඇත සතුරු සොර බිය දිවා රෑ නිති පමුණුවන්නේ. දරුණු යක්ෂයන් ලවා කඳ සුරි දුනේ බිය පලවා හරින්නේ. පිරුණු මේ පුද ලබා පින්ගෙන අපල උවදුරු බිඳ හරින්නේ. මයුර වාහන කතරගම කඳ සුරිඳ බරණැසු යොමා අප වෙත පැතිර මෙදොසින මුදවා උවදුර දෙවනු මැන සහනයද සුවසෙත උතුරවන ලෙස දෙවන පින්පෙත් ලබා දිගු කර වර 12 සතිර ලෙස දුන මැනවි සහනය පිනට පිහිටා පුදමු සේ සත. දරුන් සෙනෙහස ලබා සිටියද රෝග අනතුරු පැන නගින්නේ කරුම දොස ඇත සතුරු සොර බිය දිවා රෑ නිති පමුණුවන්නේ. දරුණු යක්ෂයන් ලවා කඳ සුරි දුනේ බිය පලවා හරින්නේ. පිරුණු මේ පුද ලබා පින්ගෙන අපල උවදුරු බිඳ හරින්නේ. මයුර වාහන කතරගම කඳ සුරිඳ බරණැසු යොමා අප. වෙත පැතිර මෙදොසින මුදවා උවදුර දෙව නොමැන සහනයද සුවසෙත උතුරවන ලෙස දෙවන පින් පෙත් ලබා දිගු කර වර 12 සතිර ලෙස දුන මැනවි සහනය පිනට පිහිටා පුදමු සේ සත. දරුන් සෙනෙහස ලබා සිටියද රෝග අනතුරු පැන නගින්නේ කරුම දොස ඇත සතුරු සොර බිය දිවා රෑ නිති පමුණුවන්නේ. දරුණු යක්ෂයන් ලවා කඳ සුරි දුනේ බිය පලවා හරින්නේ. පිරුණු මේ පුද ලබා පින්ගෙන අපල උවදුරු බිඳ හරින්නේ. මයුර වාහන කතරගම කඳ සුරිඳ බර නෙතු යොමා අප වෙත පැතිර මෙදොසින මුදවා උවදුර දෙව නොමැන සහනයද සුවසෙත උතුරවන ලෙස දෙවන පින් පෙත් ලබා දිගු කර වර 12 සතිර ලෙස දුන මැනවි සහනය පිනට පිහිටා පුදමු සේ සත. දරුන් සෙනෙහස ලබා සිටියද රෝග අනතුරු පැන නගින්නේ කරුම දොස ඇත සතුරු සොර බිය දිවා රෑ නිති පමුණුවන්නේ. දරුණු යක්ෂයන් ලවා කඳ සුරි දුනේ බිය පලවා හරින්නේ. පිරුණු මේ පුද ලබා පින්ගෙන අපල උවදුරු බිඳ හරින්නේ. මයුර වාහන කතරගම කඳ සුරිඳ බර නෙතු යොමා අප වෙත පැතිර මෙදොසින මුදවා උවදුර දෙව නොමැන සහනයද සුවසෙත උතුරවන ලෙස දෙවන පින් පෙත් ලබා දිගු කර වර 12 සතිර ලෙස දුන මැනවි සහනය පිනට පිහිටා පුදමු සේ සත. දරුන් සෙනෙහස ලබා සිටියද රෝග අනතුරු පැන නගින්නේ කරුම දොස ඇත සතුරු සොර බිය දිවා රෑ නිති පමුණුවන්නේ. දරුණු යක්ෂයන් ලවා කඳ සුරි දුනේ බිය පලවා හරින්නේ. පිරුණු මේ පුද ලබා පින්ගෙන අපල උවදුරු බිඳ හරින්නේ..